තෙරුවන් සරණයි හැම දෙනාටම. ලැබුවා වූ මේ 2026 වර්ෂයේ ඔබට සාර්ථක අවුරුද්දක් වේවා කියලා අපි සිතින් ප්‍රාර්ථනා කරනවා. මමත් ඒ වගේම මාගේ ආයතනය මේ කිට් වයිරල් මීඩියා ආයතනය ඔබට සුබ පතනවා. මේ ලැබුවා වූ අලුත් අවුරුද්ද ඉතාමත්ම සාර්ථකයක් වේවා කියලා. අපිට දෙන්න තියෙන පණිවිඩය තමයි මේ අවුරුද්දේ අපි සාර්ථක කෙනෙක් වෙන්න ගිය අවුරුද්දෙත් ඒ වගේම ඊට පෙරත් අපි ඉගෙනගත්තු දේවල්, අපි ලැබපු අත්දැකීම්, අපිට වැරදි තැන් වලින් අපි ලැබපු අත්දැකීම්, ඒ සෑම දෙයක් ගැනම අපි නැවත විශ්ලේෂණය කරලා විමර්ශනය කරලා අපි ඒ දැනුම, ඒ දේවල්, ඒ දැනුම සහ එක්ස්පීරියන්ස් එක පාවිච්චි කරලා අපි උත්සාහ කරමු මේ අවුරුද්ද තවත් සාර්ථක කරගන්න මේ හැම පැත්තකින්ම. පළවෙනිම කාරණේ තමයි අපිට සාර්ථක ජීවිතයක් ගත කරන්න නම් තියෙන්න ඕන පළවෙනි එක තමයි අපිට මානසික සතුටක් තියෙන්න. මේ මානසික සතුට පිණිස අපි අපේ ජීවිතය තුළ ඉවසීම, කරුණාව, මෛත්‍රිය ආදී දේවල් පුරුදු කරන ගමන්, ඒ වගේම ත්‍යාගශීලී වෙන ගමන්, අන් අයට උපකාර කරන ගමන් අපේ ජීවිතේ අඩුපාඩු හදාගෙන ආර්ථික වශයෙනුත් ආධ්‍යාත්මික වශයෙනුත් සුවපත් වෙන්න අපි උත්සාහ කරන්න ඕනේ. ඉතින් ඒකට ඔබ හැම දෙනාටම මේ ලැබුණා වූ සුබ, මේ ලැබුණා වූ අවුරුද්ද තුළ කරගන්න මේ සෑම බලාපොරොත්තුවක් ඉටු කරගන්න අවස්ථාව වාසනාව ලැබේවා කියලා අප ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණ හැම දෙනාටම ආයුබෝවන්.